හරි ඔන්න හරි ආරම්භ කරා විවෘත මහා ගඹ ඇදීමේ තරගය. රයිට් හරි ඉතාම උද්වේගකර තරගයක්. හරි ඔය පොඩ්ඩක් මේ දෙපැත්තට අයින් වෙන්න ඔවුන්ට හුස්ම ගන්නවත් ඉඩක් නෑ. ඒ හින්දා දෙපැත්තෙන් ඉඩ දෙන්න. ඔවුන්ටම තමයි අවාසිය වෙන්නේ ඔබේම කණ්ඩායමේ අයට. ඔවුන්ට හුස්ම ගන්නවත් ඉඩ ලබා දෙන්න. මගේ දකුණු පැත්තේ අය නම් බොහොම කීකරුව ඔවුන්ට ඉඩ ලබා දුන්න තරග වදින්න. වම් පැත්තෙත් මට ඉඩ ලබා දෙන්න තරගකරුවන් පේන්නේ නෑ අපිට විනිශ්චය මණ්ඩලයටවත්. හරි ඉන්දික අයියා, ඉන්දික අයියා ඔතනින් පස්සට වෙන්න. ඉන්දික අයියා ඔතනින් චුට්ටක් ඉඩ අරන් දෙන්න. හරි. හරි අපි මේ අවසාන තරගය තමා ක්‍රියාත්මක වෙන්නේ. බලන් ඉන්නේ ආයේ අප්පොඩියක් දීලා මොවුන්ට අපි සපෝට් එකක් ලබා දෙමු. ගහන්නකො ලස්සන අප්පොඩියක් මේ තරගයට. අවසාන තරගයේ මේ ක්‍රියාත්මක වෙන්නේ. හරි හරි අපි තාම තව විනාඩි කිහිපයක් තියෙනවා තරගය ක්‍රියාත්මක වීම සඳහා. දෙන්න එපා. දෙන්න. තවත් විනාඩි තුනමාරක් ක්‍රියාත්මක වීමට නියමිතයි. තවත් විනාඩි තුනමාරක්. තවත් විනාඩි තුනමාරක් තියෙනවා තරගය සඳහා. ගස්සලා ගන්න. කතා කරලා කතා කරලා. හරි මගේ වම් පැත්ත වගේම අත්පොළසන් නාදය ලබා දෙන්න මේ දකුණු පැත්තේ ක්‍රීඩකයන්ටත් බලන්න අත්පොළසන් නාදය ලබා දෙන්න ලස්සන තරගයක්. ලස්සන තරගයක් මේ ක්‍රීඩකයන් අපිට ලබා දෙන්නේ. ඉතාම අලංකාරයි. ඉතාම අලංකාරයි ඔවුන්ගේ උද්යෝගය. හරි තවත් විනාඩි 3ක් තියෙනවා. තවත් විනාඩි 3ක කාලයක් තියෙනවා. හරි තවත් විනාඩි 3ක කාලයක් තියෙනවා තරගය ක්‍රියාත්මක වීම සඳහා. ඉස්සරයි ගැව්වයි. ඇවිල්ලා තියෙන්නේ බං. හරි හරි චුට්ටක් පස්සට වෙන්න කඹේ ඇඟේව දී චුට්ටක් පස්සට වෙලා ඉඩ දෙන්න. හරි ඔව් තියාගනි. කොහොම තියාගන්න ගස්සලා ගන්න. මේගොල්ලෝ ඔය කට්ටියම අදින්නේ නෑ. පස්සේ බලලා නෑ නෑ. ඔය තැනින් තැන රෙස්ට් එකක් ගන්නවා. දැන් අතෑරලා ගන්නවා දෙන්නෙත් උන්නේ. හරි මේ මගේ වම් පැත්තත් ඉඩ ලබා දෙන්න අපේ දකුණු පැත්ත වගේම බලන්න දකුණු පැත්තේ ලස්සන ඔවුන් ලස්සනට ක්‍රීඩා කරන ආකාරය බලනවා. වම් පැත්තත් ඒ වගේ ඉඩ ලබා දෙන්න. තවත් කණ්ඩායම් දෙකට විනාඩි 2ක් තියෙනවා. තවත් විනාඩි 2ක් තියෙනවා තරගය ක්‍රියාත්මක වීම සඳහා. ඇවිල්ලා බං දුරංග. ඔව් වසන්ත පොඩ්ඩක් මට අවස්ථාව ලබා දෙන්න. ඇත්තටම අද ගොඩක් මහන්සි වෙලා අපේ රසික මහත්තයා උදේ ඉඳලා නිවේදන කටයුතු කළා. දැන් මේ අවස්ථාවේ ගස් ලැබු ගෙඩියේ ඇට ගණන් කරලා ජයග්‍රහණය කරලා තියෙන අපේ රසික මහත්තයා ඇත්තටම සියලු දෙනාම අත්පොළසන් ලාභයක් නාදයක් ලබා දෙන්න. ඔව් ඒ ගස් ලැබු ගෙඩියේ ඇට නිසිත ලබා හරි. මල්ලි තරගයේ අවසාන මොහොත යන්නේ. මේක තමයි ක්‍රියාත්මක වෙන්නේ. ඔයාලා චුට්ටක් ඉඩ දෙන්න. මෙයාලට නැගිටලා ගහන්න ඉඩ ලබා දෙන්න. තරගය නැගිටලා ගහන්න ඉඩ ලබා දෙන්න. තව චුට්ටක් ඈත් වෙන්න. රයිට්. විනාඩි කීයක් තියෙනවද තව? තව විනාඩියක් තියෙනවා. තව විනාඩියක්ම තියෙනවා දෙපිළටම. තව විනාඩියක් තියෙනවා තරගය ක්‍රියාත්මක වීම සඳහා. හරි දකුණු පැත්තේ කණ්ඩායමට පොඩි වාසියක් තියෙන්නේ. වාසියක් ඔවුන් තුලයි වාසියක් තියෙන්නේ. දංකොටුව කණ්ඩායම තුලට වාසියක් තියෙන්නේ. ගනින් බං ගනින්. හරි තව විනාඩියක් තියෙනවා. තව විනාඩියක් තියෙනවා තරගය තුල. දංකොටුව කණ්ඩායමටයි වැඩි වාසියක් මේ වෙනකොට තියෙන්නේ. දංකොටුව කණ්ඩායමට වැඩි වාසියක් තියෙනවා. තවත් විනාඩියකට අඩු කාලයක් තරගය ක්‍රියාත්මක වීමට තිබෙන්නේ. හරි තප්පර 30යි. තව තප්පර 30යි කියන්නේ. අවසාන තප්පර 30. දංකොටුවේ කණ්ඩායමට වාසිය තියෙන මේ මොහොතේ තවත් තප්පර 20ක, තවත් තප්පර 20ක කාලයක් පමණයි. තවත් තප්පර 20ක කාලයක් පමණයි. අවසාන තප්පර 10, අවසාන තප්පර 10, අවසාන තප්පර 10. මෙන්න පිරිමි විවෘත. වසන්ත සැමැදීමේ තරගයේ ජයග්‍රහණය ලබන්න සූදානම් වෙනවා. මෙන්න අවසන්. හරි, තරගය අවසන්. තරගය අවසන්. හරි, තරගය අවසන්. තරගය අවසන්..